cooking spot YouTube channel එකෙන් ඔන්න මම අද ඉන්දියාප්ප රෙසිපි එකක් අරන් ආවා. මම අද ඉන්දියාප්ප හදන්නේ කඩේ ඉන්දියාප්ප හාල් පිටි වලින්. අපි බලමු soft එකට වේලෙන්නේ නැතිව කොහොමද ඉන්දියාප්ප හරියටම හදාගන්නේ කියලා. මම අද මෙතන ග්‍රෑම් 300ක් අරන් තියෙනවා හාල් පිටි. ඒකටම ලුණු එකතු කරලා හාල් පිටි ලුණුයි හොඳින් කලවම් කරගන්නවා. ඒ වගේම මද උණුසුම් වතුර ටිකෙන් ටික එකතු කරලා මේ මිශ්‍රණය අනා ගන්නවා. මේ විදිහට වතුර වැඩි කරගන්නේ නැතුව වතුර ටිකෙන් ටික එකතු කරලා මේ මිශ්‍රණය අනා ගන්න. මද උණුසුම් වතුර එකතු කරාම මේ පිටි මිශ්‍රණය හොඳ සුවඳක් එනවා. ඒ වගේම ඉන්දියාප්ප වල හොඳ තැම්බිච්ච ගතියකුත් එනවා. මම මේ වෙලාවේ හැන්ද අයින් කරලා අතින්ම මේ ඉන්දියාප්ප මිශ්‍රණය අනා ගන්නවා. මේ විදිහට ග්‍රෑම් 300කින් ඉන්දියාප්ප 50ක් 60ක් වගේ හදාගන්න පුළුවන්. දැන් මම හදාගත්ත ඩෝ එකෙන් ටිකක් ඉන්දියාප්ප වංගෙඩියට එකතු කරගන්නවා. මේ විදිහට තද ගතියක් වගේ ආවොත් ඔයාලට පුළුවන් ඉන්දියාප්ප වංගෙඩියේ තෙල් ටිකක් ගා ගන්න. ඒ වගේම ඉන්දියාප්පේ වට්ටි වලත් ඇලෙන ගතියක් වගේ ආවොත් ඔයාලත් තෙල් ටිකක් ගා ගන්න. මම නම් තෙල් එකතු කරගත්තේ නැහැ. මෙන්න මේ විදිහට ඉන්දියාප්ප වල පදම තියෙන්න ඕනේ. කැඩෙන්නේ නැතිව මේ විදිහට එකම ප්‍රමාණයට වැක්කිරෙන්න ඕනේ. දැන් අපි ඉන්දියාප්ප වට්ටි වලට එකතු කරගත්ත ඉන්දියාප්ප මිශ්‍රණය ස්ටීම් එකෙන් තියාගමු. ඔයාලට මේ විදිහට රයිස් කුකර් එකේ වුණත් මේ ඉන්දියාප්ප ටික තඹ ගන්න පුළුවන්. මේ විදිහට ස්ටීම් එකේ පියන වහලා දුම් යන වෙලාවට මේ විදිහට ඇරලා බලනවා. මේ වෙලාවේ ඉන්දියාප්ප එකක් අල්ලලා බලන්න. අතේ ඇලවෙන්නේ නැත්නම් ඉන්දියාප්ප ටික හොඳින් තැම්බිලා. මේ විදිහට soft එකට හොඳට ඉන්දියාප්ප ටික තියෙනවා. ඔයාලත් කලින් ඉන්දියාප්ප හදලා ඇති. ඒත් මේ විදිහට soft එකට ඇවිල්ලා නැත්නම් මේ විදිහට ඔයාලට try කරලා බලන්න පුළුවන්. එහෙනම් මං හිතනවා ඔයාලත් මේ රෙසිපි එකට කැමති වෙයි කියලා. මේ වගේ තවත් රෙසිපි බලන්න අපේ cooking spot YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.